වෙනවා ජනුට ඇකඩමි YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද මේ quality වැඩි YouTube thumbnail එකක් අපි pixellab app එකෙනුයි Photoshop phone එකේ app එකෙනුයි හදාගන්නේ කියලා. එහෙනම් අපි මේ වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ quality වැඩි thumbnail design එක කියලා. මුලින්ම ඔයාලා Photoshop app එක open කරගන්න ඕනේ. මේක ඔයාලට Play Store එකකින් ගිහින් download කරගන්නත් පුළුවන්. ඒ වගේම පහළ description එකේ මම මේකේ link එක දාලා ඇති. දැන් මම මේ විදිහට මේ Photoshop app එක open කරගන්නවා. open කරගත්තට පස්සේ මේකට ඔයාලා email address එක දෙන්න ඕනේ. ඒ වගේම ඔයාලා දෙන්න ඕනේ මේකට identity card එකේ number එක. හරි ඊළඟට ඔයාලා කැමති photo එකක් select කරගන්න. මම මේ විදිහට photo 4ක් select කරගන්නවා. මේ විදිහට select කරගන්නවා. මේ විදිහට select කරගෙන ඊට පස්සේ ඔයාලා මේකට දෙන්න ඕනේ මේකේ size එක YouTube thumbnail කියලා size එක දෙන්න ඕනේ ඔයාලා මේකට. මම මේ විදිහට YouTube thumbnail size එක දෙනවා. ඊට පස්සේ ඔයාලා මේක හදාගන්න ගන්නට මම මේ විදිහට මේක හදා ගන්නවා. ඔයාලට පුළුවන් මේ විදිහට දීලා මේක හදාගන්න. හරි මම මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මේ ෆ්‍රේම් එකට කලර් එකක් දෙන්න. මම මේ විදිහට යනවා කලර් එකක් දෙන්න ෆ්‍රේම් එකට. කලර් වලට ගිහිල්ලා ෆ්‍රේම් එකට කලර් එකක් දෙනවා. කලර් එක දීලා ඉවර වෙලා මේක ෂෙයා කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන save to gallery තියෙනවා. අන්න එකට එකපාරක් select කරගන්න ඕනේ. select කරගෙන මම open කරගන්නවා pixellab app එක. ඊට පස්සේ can දෙන්න. ඊට පස්සේ මේක ඔයාලා delete කරගන්න ඕනේ. ඊට පස්සේ මේකෙත් ඔයාලා YouTube thumbnail කියන size එක දෙන්න ඕනේ. image size වලට ගිහින් custom කියන එකට එකපාරක් select කරගෙන YouTube thumbnail කියන size එක දීලා okay කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේකට දෙන්න ඕනේ සුදු color එක. white color එක දෙනවා මම මේ විදිහට. දීලා ඉවරලා ආයෙත් මේ right එක දීලා ඊට පස්සේ මම යනවා ආයෙ from gallery වලට. from gallery වලට ගිහිල්ලා මම හරින් හදාගත්තු Photoshop වලින් හදාගත්තු image එක මේකට add කරගන්නවා. මේ විදිහට මම මේක add කරගන්නවා. මේ විදිහට අපි කැමති ගානකට හදාගෙන මේ විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ මම shape වලට යනවා. shape වලට ගිහිල්ලා මම මේ විදිහට මේක හදා ගන්නවා. මේ විදිහට හදාගෙන මේකටත් මම කලර් එකක් දෙනවා. මම මේකට දෙනවා කළු කලර් එක. කලර් එක දුන්නට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේක ඔයාලා කෙලින්ම මේ විදිහට යටට කරගන්න මේ පොත් දෙක උඩට ගිහිල්ලා ඊට පස්සේ මේ ඉඳලා ගානට මේක හදාගන්න. ඔයාලට පුළුවන් ඊට පස්සේ ආයෙත් shape එකක් අරගෙන අනිත් පැත්තට දාන්න ඕනේ. ඔයාලා මේ විදිහට හදාලා ඊට පස්සේ ඒකට දෙන්න ඕනේ white color එක. ඊට පස්සේ ඔයාලා මේකත් අර විදිහටම යටට කරගන්න ඕනේ image එකේ. ඔයාලට පේන මේ විදිහට හදාගන්න පුළුවන් අපිට. ඊළඟට කරන්න තියෙන්නේ ඔයාලා මේකට text එකක් add කරගන්න. මම මේ විදිහට text එකක් add කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට edit වලට එකපාරක් select කරගන්නවා. edit වලට එකපාරක් select කරගෙන මම මේකේ කැමති name එකක් typing කරනවා. ඊට පස්සේ අපි මේක size එකට හදා ගන්න ඕනේ. මේ විදිහට size එකකට හදා ගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා font කියලා එකට පාරක් select කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකට ඔයාලා කැමති font එකක් දෙන්න. මම මේ font එක දෙනවා. okay කරගන්නවා. okay කරගෙන ඉවරලා මේකට මම color එකක් දෙන්න ඕනේ. මම white color එක දෙනවා මේකට. ඊට පස්සේ white color එක දීලා මේකට දෙනවා මම shadow එකක්. shadow එකක් දෙනවා මේ විදිහට. ඔයාලට වෙන විදිහට shadow එකක් දෙන්න පුළුවන් අපිට. shadow එක දීලා මේ විදිහට lock කරගන්නවා මම මේකත්. ඊට පස්සේ මම මේකට stroke එකක් දෙනවා. ඒකත් හරි. ඊළඟට ඔයාලට පේන මේක හරියට ගානට හැදිලා ආවා. ආයෙත් මම from gallery වලට යනවා. මේ images ඔයාලට පුළුවන් මම පහළ description එකේ link එකක් දාලා ඇති. ඒකෙන් ගිහලා download කරගන්න. මේ විදිහට මම ආයෙත් මේ වගේ image එකක් දෙනවා.
ඔයාලට පුළුවන් මේක Google එකේ ගිහලා සර්ච් කරන්න HD Welper කියලා. එතකොටත් එනවා මේ images. හරි. ඊට පස්සේ මේකත් යට කරගන්න මේ විදියට ගිහිල්ලා පොත් දෙක උඩට ගිහිල්ලා යට කරගෙන ඉවර වෙලා මේ විදියට ගානට යට කරගන්න. ඔයාලට පේනවා. ඊට පස්සේ මේ විදියට හදාගන්න ඔයාලා මේක. ඊට පස්සේ තියෙන අපිට මේකට ටැසියෝ එකක් දෙන්න. මම මේ විදියට ටැසියෝ වලට එකපාරක් සිලෙක්ට් කරගෙන ඒකෙත් මේ විදියට ගැලරි වලට යනවා. ෆයිල් ඕපන් වෙනවා ඔයාලගේ. ඊට පස්සේ මේකටත් මම ගෝල්ඩ් කලර් එක දෙනවා. මෙන්න මේ විදියට ඔයාලට පේනවා මේක හදා ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මම මෙතන enable කියන එක එකපාරක් සිලෙක්ට් කරගෙන මේක ටිකක් 205ට වැඩි කරගන්නවා. ඔයාලට පේන මේ විදියට අපිට හදා ගන්න පුළුවන්. මම රයිට් එක දීලා මේක ඊළඟට තියෙන අපිට ගැරියට සේව් කරගන්න. ගැරියට සේව් කරනකොට ඔයාලට පේන මෙතන save image කියලා තියෙන අන්න එකට එකපාරක් සිලෙක්ට් කරගෙන ඔයාලා මෙතන තියෙන custom කියලා අන්න එකට එකපාරක් සිලෙක්ට් කරගන්න. එතකොට මෙතන තියෙන low, medium, high, very high, ultra. ultra කියන්නේ උඩරිම quality අන්න එකට එකපාරක් සිලෙක්ට් කරගෙන මෙතන මේ save to gallery දෙන්න. gallery දුන්නට පස්සේ ඔයාලට පේන්නේ මේක download වෙනවා ඔයාලගේ galleryයට. අපි බලමු. මේ තියෙන්නේ මම හදාගත්තු thumbnail design එක. ඔන්න ඕක ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්න හදුවේ. තාත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න කමෙන්ට් කරන්න. එහෙනම් මේ වීඩියෝත් එක්කම සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.